ආයිබෝන් අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි කොහොමද මේ soy meat එක ඩෙවල් එකක් හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ එක එක විදිහට මේක හදනවා. නමුත් අද මම ගොඩක් vegetarian අයද ලෝකෙ ගොඩක් ඉන්නවා. ඉතින් ඒ අයගේ පහසුව තකා තමයි මම මේක හදාගන්නේ ඩෙවල් එකක් ඇතුළේ. මම ඒක රසට හදන්න ඔබට කියලා දෙන්නම්. ඉතින් විවිධාකාර විදිහට හදනවා. නමුත් මම මේක හදන්නේ තවත් විදිහකට. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය ඒත් එක්ක මම ඔයාලට පෙන්නන්නම් දැන්. ඉතින් මෙතන තියෙන soy meat මම මේ soy meat කලින්ම මේක තඹ ගත්තා. ඒ තඹ ගද්දි මම දැම්ම මේකට ලුණු ස්වල්පයක් දාලා තමයි මේක තඹ ගත්තේ. මේ ඉතින් ඒ මොකද සමහර අය ඉතින් මේකට curry powder දාගන්න පුළුවන්. නමුත් මම ඒක අවසාන තමයි දාන්නේ. මම මේ දැනට තඹ ගත්තා. ඉතින් ඊළඟට අපිට අවශ්‍ය වෙන දේ තමයි මෙතන සුදු ලුණු තියෙනවා, ඉඟුරු තියෙනවා, ලුණු ස්වල්පයක් තියෙනවා, ඊළඟට ආව මිරිස් තියෙනවා, කරපිංච තියෙනවා. ඒ වගේම මම මේකට පාවිච්චි කරනවා බැදපු 3-5ක. ඇත්තටම ඉතින් ඔයගලන්ට අවශ්‍ය නැත්නම් ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේ අමු 3-5 එකත්. නමුත් මම මේකට පාවිච්චි කරන ටිකක් පොඩි කලර් එකක් දෙන්නත්, රසය වැඩි කරන්නත් තමයි මම මේක පාවිච්චි කරන්නේ. මේක ඉතින් මම හදාගත්ත ඒවා. ඊළඟට මෙතන තියෙන මිරිස් කුඩු තියෙනවා. ගම් මිරිස් තියෙනවා ගොඩාක් කුඩුවට නෙවෙයි කෑලි වෙන තියෙන. ඊළඟට මෙතන තියෙන කෑලි මිරිස්. ඊළඟට මෙතන තියෙනවා තක්කාලි හීනෙට කපාගෙන තියෙනවා. ඒ වගේම මාළු මිරිස් තියෙනවා. තක්කාලි සෝස් එක තියෙනවා. ලුණු කෑලි වලට අපි කපාගෙන තියෙනවා. ඒ වගේම ලුණු තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා soy sauce එක. ඉතින් මේක ඇත්තටම sweet soy sauce එකක්. ඒක පොඩ්ඩක් දාන්නේ මේකේ පොඩ්ඩක් අර sweet ගතිය ඇති කරන්න. නැත්නම් සමහර සීනි දානවා. නමුත් මම මේකට සීනි දාන්නේ නැති නිසා මම මේක sweet soy පාවිච්චි කරනවා. ඊළඟට අපි මේක හදාගන්න විදිය මම දැන් කියලා දෙන්නම්. ඉතින් මම මේ වගේ තාච්චිය මේ විදිහට රත් කරගන්නවා. ඒ කරගෙන මම මේ වගේ තෙල් ස්වල්පයක් එකතු කරගත්තා. ඊළඟට ඒක රත් වීගෙන එනකොට මම දානවා ඉස්සෙල්ලම අර හීනෙට කපාගත්ත ලුණු ටික. ඊළඟට ඉඟුරු ටික ඒ විදිහෙන් දානවා. අර පිටික මිරිස් කරල් මේක හරි ඉක්මනට කරගන්න ඕන දෙයක්. මේ විදිහට මේක හොඳට බැදෙන්න ආරම්භ මේ වගේ මේක ටිකක් බැදෙන්න දෙන්න. දැන් මේක මේ විදිහට බැදගෙනකොට අපි එකතු කරනවා දැන් මාත් soya meat. ඒක මම ලොකුය අරන් තියෙන්නේ. ඉතින් හරි මොකද ඩෙවල් එකක් ලොකුට අවශ්‍ය වෙන්නේ. ඊළඟට මම මේකට ගින්දර ටිකක් අඩු කරලා මම මේකට එකතු කරනවා roasted curry powder එක මේ විදිහට. ඔයගලන්ට ඕන කහ පොඩ්ඩක් එකතු කරන්න පුළුවන් අවශ්‍ය නම් මම එකතු කරන්නේ මේ වෙලාවේ. ඊළඟට තමන්ගේ දැවිල්ල අනුව බලලා මිරිස් කුඩු ගොඩාක් වැඩි කරගන්න එපා. ඊට පස්සේ ඒකත් එක්ක හිමීට මේ වගේ කවලම් වෙන්න ආරම්භ. ඔයාලට පේන ඇති ඒක පාට වෙනස් වෙනවා. ඔයගොල්ලෝ දන්නවා soy meat වල ලොකු රසයක් නැහැ. අපි දාන දේත් එක්ක තමයි මේකේ රසය එන්නේ. ඊළඟට මම මේ වෙලාවෙම එකතු කරනවා ලුණු ස්වල්පයක්. ඒක ඔයගොල්ලන්ගේ ප්‍රමාණය අනුව බලගන්න. මෙතන තියෙන ග්‍රෑම් 400ක soy meat තියෙනවා. මේක මේ විදිහට පොඩ්ඩක් උණ පහ ටික අල්ලගන්න මේ වගේ දැන් දෙන්න ඕනේ. ඒ තෙලෙන්න තමයි වෙන්නේ. ඉතින් දැනටම හරි සුවඳයි මේ පැත්ත. ඊළඟට මම මේ විදිහට එකතු කරනවා නම් ආල්බුටික ඒකත් පොඩ්ඩක් තැම්බෙන්න ඕන. ඊට පස්සේ තක්කාලි ටිකක් දැන් මම එකතු කරනවා මේ වෙලාවේ ලුණු ටික. මේ ඔක්කොම ගොඩක් තැම්බෙන්න අවශ්‍ය නැහැ ලුණු නම්. මේක කවලක් කරලා ගන්න පුළුවන්. ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා නැත්නම් මේක අඩිය කර වෙන්න බලාවි.
ඊළඟට මම එකතු කරන ටොමැටෝ සෝස් ටික හොඳට හුරු ගන්න ටොමැටෝ සෝස් ටික ඊළඟට සෝයා සෝස් ටික අන්තිමට එකතු කරනවා ස්වීට් සෝයා සෝස් එක ඊළඟට කෑලි මිරිස් ඒත් එක්කම බලන්න මෙලච්චර දැවිලා නෑ මම ඊට ගින්දර පොඩ්ඩක් අන්තිම මොහොතේ මම ගින්දර පොඩ්ඩක් වැඩි කරනවා වැඩි කළා මේ විදිහට සවලම් කරනවා ඊළඟට මගේ අන්තිම ටික තමයි මම හැම වෙලාවෙම එකතු කරන්නේ ගම් මිරිස් ටික මම ගම් මිරිස් සල්පුත් මේ විදිහට අන්තිමට එකතු කරනවා එච්චරයි ඒක සෝස් දැම්මාම ගොඩක් කුක් කරන්න හදන්න එපා නැත්නම් මේකේ ඔක්කොම ඒ රසය වෙනස් වෙනවා මම මේක දැන් බලන්න මේ විදිහටම හදාගත්තා මම රස බලන්න ඕනේ මේ රස හරිම රසයි දැන් මම මේක ප්ලේට් එකකට හරියට දැක්කනේ හරි ලේසි ඉක්මනට හැදුවා දැන් මම මේක ප්ලේට් එකට දාලා ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද ගාර්නිෂ් කරගන්නේ කියලා ඉතින් මේ තමයි මම අද හදාගත්ත සෝයා මීට් ඩෙවල් එක. ඉතින් මේක සම්පූර්ණ වෙජිටේරියන් එකක්. අත්‍තරම මේ හරියට රසට සුවඳට ආවා. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ විදිහට try කරලා බලන්න. දැවිල්ල මම බැලුවා දැවිල්ල ගොඩාක් නැහැ. ඒ වගේම මේ වගේ සිම්පල් ගාර්නිෂ් එකත් එක්ක ඉතින් මේක තමන්ගේ හිතවතුන්ට සංග්‍රහ කරන්න පුළුවන් කවුරුවත් මස් කන්නේ නැති අයට මේ විදිහට හදලා දෙන්න පුළුවන්. මම ඉතින් මේක පොඩ්ඩක් කළු කරලා ගත්තත් ඒකමයි. නැත්තම් ගොඩාක් රතු පාටමත් කැත නිසා තමයි මම මේ කළු පහේ දාලා තමයි මේ පාට ලස්සනට ගත්තේ. ඉතින් ඔයගලන්ටත් මේක ඊටම ප්‍රණීතව හදා ගන්න පුළුවන්. වැඩි වෙලාවක් යන්නෙත් නැහැ. ඉතින් පොඩ්ඩක් දැවිල්ල වැඩි කරන්න ඕන අනිවාර්යයෙන්ම සාම ගොඩාක් නෙවෙයි ටිකක් වෙන්න. මොකද සෝයා මීට් වල රසය ගේන්නේ එතකොට තමයි. ඉතින් අද ඔයගොල්ලෝ දැක්ක කොහොමද මේ සෝයා මීට් ඩෙවල් එක හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලොත් මේක හදන්න. හදලා try කරලා බලන්න. මොකද ගොඩාක් අය අද ලෝකේ ඉන්නවා වෙජිටේරියන් අය, මස් මාංශ කන්නේ නැති අය. ඉතින් මේක හොඳ අවස්ථාවක්. මේ විදිහට හදලා පිළිගන්න පුළුවන්. ඉතින් මම හිතුවා අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මේ වෙනිම ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්. ගිහින් එන්න ආයිබෝන්.